උත්තාන සමය දෙවන සතිය සෙනසුරාදා වෙනී කිරීම. මගේ ආදරණීය මන්ත්‍රී ජීවිතයේ අරගල ප්‍රශ්න කියන එක සාමාන්‍ය දෙයක්. අද අපි පළවෙනි කියවීමෙත් සුවිශේෂයෙන් ජීවිතයේ මුහුණ දුන්නු ප්‍රශ්න දෙකක් ගැන කතා කරනවා. එකක් තමයි සවස් වූ කාල ශ්‍රාවකයෝ උන්වහන්සේගේ ශ්‍රාවකයෝ මුහුදට ගොස් ඔරුවට නැගී මුහුදෙන් එතර කපර්නාමුවට යන්නට පිටත් වූහ. රෑබෝ වී තිබුණු බමුත් ජේසුස් වහන්සේ ඒ තාක් ඔවුන් වෙත නොපැමිණි සේක. තනියම කට්ට කළුවරේ ස්වාමීන් වහන්සේ ගෝලයන්ව යවනවා. එයි එකක් තවිලා ඒ ගෝලයන්ව යවනවා. එයාලගේ ප්‍රශ්නය ස්වාමීන් වහන්සේ නැතුව යනවා කියන එක. කට්ට කළුවරේ. ඒකේ අරගලේ ස්වභාවය. අපි කපර්නාමෝ කියන ඉවුරට නෙමෙයි. ස්වර්ගය කියන ඉවුරට යන ගමනේදී සමහරවිට ජේසුස් අපිට දැනෙන්නේ නැහැ. ජේසුස් ළඟ නැහැ වගේ හිතේ. ජේසුස් අතහැරලාද කියලා දැනේ. නමුත් එතනදී මගේ ප්‍රමාන්තේදී ජීවිතයේ මුහුණ දෙන්නට ඕන දේ අපිට මුහුණ දෙන්නට වෙනවා. වෙන විදියක් නැහැ. ඉතින් පළවෙනි කීම බලන්න ප්‍රශ්නේ මොකක්ද? ඒ දවස්වලදී ශ්‍රාවකයන්ගේ ගණන වැඩි වුණ කල හීබ්‍රු භාෂා කතා කරන ජුදෙව්වන්ට විරුද්ධව ග්‍රීක භාෂා කතා කරන ජුදෙව්වරු පැමිණිල්ලක් ඉදිරිපත් කළා. දැන් ජීවික ජාතිකයෝ හීබ්‍රු ජාතිකයෝම ජුදෙව් වෙලා ඉවරයි. ඒගොල්ලෝ පැමිණිල්ල මොකක්ද? දිනපතා සහනාධාර දීමේදී Tamanගේ වැන්දබුවන් නොසලකා හරිනු ලබති ඔහු කිය. ඊට 12 දෙනාගේ ගෝල සමූහය රැස් කරවා අප දෙවිදහම දේශනා කිරීම අතපසු කොට සහනාධාර කටයුතු වල යෙදී සිටීම කිසිසේත් සුදුසු නැත. ගැදරි පිමන්ත්‍රි මසුරන් කියවනක්. එයාලට පැහැදිලිව තේරෙනවා අපේ ફોකස් එක හදාගන්න බෑ. යකා ගහන්න එතනට. මෙහෙවරට. දේව වචනේ ප්‍රකාශ කරන පැත්තක තියලා මට කැම බෙදන්න යන්න බෑ. මගේ කාර්යය ඒකයි ප්‍රමුඛතා ලයිස්තුවක් තියෙන රෝණ ජීවිතේ. ඒ පුද්ගලයා පැහැදිලිවම කියනවා මම එතනදී ඒ ගෝලිය පැහැදිලිවම කතා කරලා කියනවා අපි අපේ ප්‍රධාන කාර්යය මේක. හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මම ප්‍රධාන කාර්යය අමතක කරන්න බෑ. ඒක බාල්දු කරන්න මරණ කරත්. නිසා ඔබට මට දී ප්‍රධාන කාර්යයක් අප දෙව්දහම දේශනා කිරීම අතපසුකොට සහනාධාර කටයුතු වලින් සිටීම කිසිසේත් සුදුසු නැත. එබැවින් සහෝදරයනි මේ තනතුරට පත් කරන පිණිස යහපත් යයි පිළිගත් එසේම ශුද්ධාත්මයෙන්ද ප්‍රඥාවෙන්ද පූර්ණ සද්දෙනකු ඔබ අතරින් තෝරා ගන්න. කැම බෙදන්න උනත් ශුද්ධාත්මයන් ඕනේ. එනිසා ඔබගේ ස්වාමිපුරුෂයා ඔෆිස් එකට ගිහිල්ලා මුදල් අරගෙන ආවිල්ලා ඔබ හවුස් වයිෆ් කෙනෙක් විදියට ඔබ ගෙදර වැඩ ටික බලාගත්තා කියලා ඔබ කරන කාර්යයේ උතුම්කම අඩුවක් වෙන්නේ නැහැ. ස්වාමිපුරුෂයා වගේම ඔබත් ඒ තන වගකීමක්. එතකොට මගේ ආදරේ මන්තෙනි මේ තැනදී ස්ටීවන්ට කැම බෙදන්න ඕන වෙන්නේ ශුද්ධාත්මයන්. දැන් ස්ටීවන් ඇවිල්ලා ශුද්ධාත්මයන්ගේ ප්‍රඥාවෙන්ද පිරිච්ච මිනිස්සෙක්. එතම මුළු ප්‍රාණ පරිත්‍යාගය වෙන්නේ. ඔබ ක්‍රියාපත කියවලා බලන්න ස්ටීවන්ගේ කතාවක් තියෙනවා දිගට. කැම බෙදුවයි කියන උන්වහන්සේගේ අධ්‍යයනය නතර කරන්නෙත් නැහැ. දෙවියන් වහන්සේ තුල බලය තුල ක්‍රියා කිරීම නතර වෙන්නේ නැහැ. ඒක තීරණය කරන්නේ වෙනම කිසි ප්‍රසාදයක් නෙමෙයි. කවුරුත් නැති තැන ස්වාමීන් වහන්සේට බද්ධ වෙනවා කියන තැනත් එක්ක. මගේ ප්‍රමාන්තෙනි. එබැවින් මේ තනතුරට ශුද්ධාත්මයන්ගෙන් ප්‍රඥාවෙන් පූර්ණ සද්දෙනකු තෝරා ගන්න. ඉන්පසු අපේ ආඥාවේදී ධර්මදේශනාවේදී නියුක්තව සිටීමුයි කිය. මේ යෝජනාව ගැන මුළු මහත් පරිසරය පිරිස සතුටු වූ. ඊට ඇදහිල්ලෙන ශුද්ධාත්මයන්ගෙන් පූර්ණ මිනිසෙකු වන ස්ටීවන්ද ඔසමග පිලිප්ද ප්‍රොකෝස්රස්ද නිකනෝර්ද තිමෝන්ද පර්මෙනස්ද ජුදෙව් ආගමට හැරුණු අන්තියෝකේ නිකොලාස්ද තෝරාගත්ත. දැන් මේ අයව තෝරගන්නවා කැම බෙදෙන කාර්යයට. දේශනා කරන ගත පසු කරන්නේ නැතුව. මගේ ආදරේ වෙනවා ඔබගේ මගේ අරමුණ ස්ථිර කරගන්න එක අතිශයින් වැදගත්. ජේසුගේ ජීවිතයේ අරමුණක් තිබුණා. ජේසුගේ අරමුණ ගැලවීමෙන් ජනතාව ගලව ගන්න. වේදනාවෙන් ජනතාව ගලව ගන්න. දැන් මෙතන සෙනග මොකද කරන්නේ? 5000කට කන දුන්න සිද්ධියේදී ජොම් 6 ජේසුස් බලහත්කාරකමෙන් රජකමට පත් කරන්න යද්දි තමයි ජේසුස් හැම කෙනෙක්ගෙම මිදිලා ජේසුස් තනි වෙන්නේ. ඒ කියන්නේ එතනදී
ජේසුට අරමුණ මොකක්ද? මම තාත්තගේ සිත මොකක්ද කියලා දැන. ඒකට ගෝලයන්වත් යනවා. තමගේ අරමුණ හරි තැනකට තියාගන්න. මගේ ආදර විමාන්තේනේ මොකද වෙන්නේ? ඔව්හු කිලෝමීටර් 5ක් පමණ ඔරුවට පැදගෙන ගිය කාල ජේසුස් වහන්සේ මුහුද මත ඇවිදිමින් ඔරුව ළඟට වඩින බව දැක බියපත් වුණා. දැන් උන්වහන්සේ තාත්තට අයිතිය දීලා තාත්තේ මගේ කැමැත්තෙන් විවාහස කැමැත්ත වෙන්න කියන තැන තාත්තට බාර දීලා නිදහස් වෙද්දී මගේ ප්‍රමාන්තනේ මහා පුදුම දෙයක් වෙනවා. ජේසුස් වහන්සේ මුහුද මත ඇවිදින ඔරුව ළඟට වඩින බව දැක බියපත් වූ. තද සුළඟක් හැමෝම මුහුද කැළඹිනි. ඔව් කිලෝමීටර් 5ක් පමණ ඔරුව පැදගෙන ගිය කාල ජේසුස් වහන්සේ මුහුද මත ඇවිදිමින් ඔරුව ළඟට වඩින බව දැක බියපත් වූ. මගේ ආදර ප්‍රමාන්තනේ දැන් ජේසු මුහුද මත ඇවිදින්නේ යාඥාව තුළ බලය ලැබුවෙන් පස්සේ. එයාලා විශ්වාස කරා ලෝකයේ තියෙන්නේ මුහුද මත පෑවෙන තැටියක් කියලා. ඒක මත තවත් වැහිච්ච ආවරණයකින් තමයි වැස්ස හිල් වෙච්ච තැනින් ආයේ එන්නේ කියලා. ඒතර එයාලා විශ්වාස කරා මුහුද තමයි අන්ධ භූත පෙරේත ආත්ම කියලා. ජේසු මේ පාන්දර මුහුද මත ඇවිදගෙන එනවා කියද්දි එයාලා හොඳටම බය වෙන්නේ අවතාරයක් කියලා එකයි. නමුත් ඒ මත ඇවිදගෙන යන බලයක් යාඥාව තුළ ජේසු ලැබුවා. යාඥාව තුළ අදීති කරගත්තා. ඒ ගැඹුරු සම්බන්ධතාවයක් මගේ ප්‍රමාන්තනේ. වචනේ කතා කරලා කියනවා. ජේසුස් වහන්සේ ඒ තාක් ඔවුන් වෙත නොපැමිණිසේක. තද සුළඟක් හැමෝ බැවින් මුහුද කැළඹිනි. ඔව් කිලෝමීටර් 5ක් පමණ ඔරුව පැදගෙන ගිය කාල. ජේසුස් වහන්සේ මුහුද මත ඇවිදින්න ඔරුව ළඟට අරින කාල. මගේ ප්‍රමාන්තනේ ජේසු නැතුව දඟලන දඟලිල්ලක්. ජේසු නැතුව එක කළුවරක්, කට්ට කළුවරක්. ජේසු නැතුව කරන අරගලයක්. ජේසුස් වහන්සේ මුහුද මත ඇවිදින්න ඔරුව ළඟට වඩින බව දැක බියපත් වූ. එහෙත් උන්වහන්සේ වුණමත මේ මමය බිය නොවන්නයි වදාළසේක. දැන් ජේසු යාළගේ ජීවිතයට එන විදියක් තියෙනවා. එන වෙලාවක් තියෙනවා. මගේ ආදර ප්‍රමාන්තනේ එනිසා ඔබගේ ජීවිතයේ වටිනාකම ප්‍රයොරිටි එක පෙළගැස්ම හරියට තියාගන්න. ජේසුගේ ජීවිතයේ වටිනාකම් ජේසුගේ ජීවිතයේ අරමුණ තුලයි තිබුණේ. තාත්තගේ කැමැත්ත කරන එක. ඒකට කීකරුවීමක්. ඔබගේ මගේ ජීවිතයේ ඒ කීකරුකම තමයි නැසෙ බලාපොරොත්තු වෙන්නේ. වචනේ කතා කරලා කියන බලන්න. ජේසුස් වහන්සේ මුහුද මත ඇවිදින්න ඔරුව ළඟට වඩින බව දැක බියපත් වූ. ඒ තුනාසේ වුණාමත මේ මමයේ බිය නොවන්නයි වදාළසේක. 365 වතාවක්ම බයිබලෙන් තියෙන පොරොන්දු බය වෙන්නට එපා කියලා. මේ මමයි. එලා ඒත් අවතාරයක් කියලා බය වෙන්නේ ජේසුටමයි. මගේ ආදර ප්‍රමාන්තනේ උන්වහන්සේ ඔරුවට පිළිගන්නට සතුටු වූහ. ඔව්හු එක්කෙනෙහිම ඔරුව යමින් සිටි රටට පැමිණියේ. බලන්න මේ වචන. ජේසුව බෝට්ටුවට නගගත්තයින් පස්සේ බෝට්ටුව ඉබේටම ඉවරට යනවා. හරියට ස්ටීවන්තුමා කෑම බෙදන්න ස්ටීවන්තුමා ඇතුළු 6 දෙනාව කෑම බෙදන්නදී තේවාචාර්යවරු විදියට පත් වෙද්දී මගේ ආදර ප්‍රමාන්තනේ ඒ පත්වීමට ඒ පත්වෙන තැන ස්වාමීන් වහන්සේ එයාලගේ ජීවිතය කටයුතු කරන විදිය. ඒ පෙළගැස්ම හරි එතන පත්වෙද්දී එයාලා දේව වචනය දේශනා කරන එක නැති කරගන්න නැතුව ප්‍රමුඛතාවය එතනට දෙද්දී ස්වාමීන් වහන්සේ ඒ සංඝය මහා ප්‍රබල විදියට දිරිගන්වනවා, ශක්තිමත් කරනවා. ප්‍රේරිතයෝ යාඥා කොට වුන් මත අත්හැබූහ. තවද දෙවියන්ගේ වචනය පැතිරී ගියේය. ජෙරුසලමේ ශ්‍රාවකයන් ගණන බොහෝසේ වැඩි විය. පූජකයන්ද මහත් සමූහයක්ද ඇදහිල්ල පිළිගත්තා. දැන් අතන උන්වහන්සේට මුල් තැන දීලා වටයුතු කරද්දී දේව වචනයට මෙතන සභාව පළදරනවා. ඒ වගේම තමයි මගේ ආදර ප්‍රමාන්තනේ උන්වහන්සේ ඔහුගේ ජීවිත උන්වහන්සේ ඔරුවට ගොඩ වෙච්ච ගමන්ම එක්කෙනෙම ඔරුව වුන් යමින් සිටි රට පැමිණියේ. ජේසුත් එක්කයි ඒ ගොඩට යන්න පුළුවන්. තනියම නෙමෙයි. එනිසා ස්වාමීන් වහන්සේ බොහෝ තනියම යවන උන්වහන්සේ මුහුද මත ඇවිදගෙන අධිකාරී බලයක් එක්ක ඔබගේ ජීවිතයේ වෙරළට අරගෙන යන්න. ස්වාමීන් වහන්සේ නැතුව ඔබට යන්න තැනක් නැහැ. ස්වාමීන් වහන්සේ නැතුව ඔබට කරන්න දෙයක් නැහැ. ඒකයි ශුද්ධාත්මයන්ගෙන් පිරිච්ච ස්ටීවන්තුමා මගේ ආදර ප්‍රමාන්තනේ ශුද්ධාත්මයන්ගෙන් ස්ටීවන්තුමා පිරීලා ඒ කටයුතු කරේ. සභාවේ මුල්ම ප්‍රාණ පරිත්‍යාගී වුණ ස්ටීවන්තුමාමයි. හැබැයි ඒ ඔබ ස්ටීවන්තුමාගේ දීර්ඝ කතාවක් තියෙනවා. ඒ කතාව ඇතුලේ තියෙන සංඝටකේ බලන්න. ක්‍රියාපොතේ ලාභ හම්බුනම කියවලා බලන්න.
සිවතුමා එච්චර ප්‍රඥාවකින් පිරිච්ච මනුස්සයා. හැබැයි කෑම බෙදන්න යන්නේ. ඒ කෑම බෙදන්න යන තැනදී පුංචි දේ ශුද්ධාත්ම බලයෙන් කරද්දී ඒ සභාවට ඒක මහා දායකත්වයක් වෙනවා. නිසා ඔබටත් තියෙනවා කාර්යයක් කරන්න. ඔබටත් තියෙනවා. ඒ නිසා ඔබගේ ජීවිතයේ ජේසුව ගොඩ ජේසුව එක්කගෙන ඔබගේ බොට්ටුවට මේ ගමන අවසානයේ දක්වා යන්න. ඔබටත් කාර්යයක් තියෙන බව ස්වාමීන් වහන්සේ අද මතක් කරනවා. ආමෙන්. ජේසුස් පිටයි.